ලොව ඇති අතිශය අద్භූත සහ ආකර්ෂණීය ස්ථාන අතරින් නැමිබියාවේ ස්කෙලටන් කෝස්ට් වෙරළ තීරය විශේෂ තැනක් ගන්නවා. දකුණු ඇට්ලාන්ටික් සාගරය සහ ලෝකයේ පැරණිතම කාන්තාරය වන නැමිබ් කාන්තාරය එකට හමුවන මේ ස්ථානය වෙනත් කිසිම තැනක දැකගත නොහැකි විස්මිත ස්වභාවික දර්ශනයක් නිර්මාණය කර තිබෙනවා. මෙය සරල වෙරළ තීරයක් නොවේ. එය දහස් ගණනක් වසරක ඉතිහාසයක් සහ අභිරහස් සැඟවූ පුරාවෘත්තයක් වැනිය. නැමිබියානු වෙරළ තීරයේ වඩාත්ම ප්‍රසිද්ධ සහ භයානක කොටස වන්නේ අස්ථි වෙරළ තීරයයි. මෙම නම ලැබී ඇත්තේ එහි ඛේදනීය ඉතිහාසය නිසයි. ඝන මීදුම, දරුණු මුහුදු ධාරා සහ අනපේක්ෂිත සුළං නිසා අතීතයේදී නැව් දහස් ගණනක් මෙහිදී අනතුරට පත් තිබෙනවා. ඒ නැව්වල සුන්බුන් සහ නැවියන්ගේ අස්ථි මේ වෙරළ තීරයේ තැන තැන විසිරී තිබෙනවා. ඒ නිසාම මේ ප්‍රදේශය පෘථුවියේ අවසානය ලෙසත් හඳුන්වනවා.